ඉතින් මේ වීඩියෝ එක මම ඔයගොල්ලන්ත් එක්ක කතා කරන්න යන්නේ ඔයගොල්ලන්ට මෙතනින්ම වැටිලා ඇති important notification කියලා මගේ monetization approve උනේ නැහැ. ඉතින් ඒත් එක්කම මගේ පොඩි ප්‍රශ්නයක් කළා මගේ Google AdSense account එක permanently මගේ අතින් delete වුණා. ඒක YouTube එකෙන් වෙච්ච දෙයක් නෙවෙයි මගේ අතින් වැරදිලා වෙච්ච දෙයක්. ඉතින් ඒක හින්දා ඊට පස්සේ මට account එක permanently නැති වුණා මගේ Google AdSense account එක. ඉතින් මට ඊට පස්සේ මගේ monetization tab එක ඔයගොල්ලෝ දන්නවා මගේ reapply කරන්න use content කියලා ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ඒක හින්දා මම මගේ channel එකේ studio එකට ගිහිල්ලා monetization tab එක open කරාම මෙන්න මේ විදිහට ඇවිල්ලා තිබ්බා. ඉතින් අර කලින් අර monetization apply කරනකොට එන tab එකට මාව ගිහිල්ලා තිබ්බා. මෙන්න මේ විදිහට step 2 එක ඉස්සරහින් error කියලා ඇවිල්ලා යටින් වැටිලා තියෙනවා fix in adsense කියලා. ඉතින් මේක ගැන තමයි මම අද මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ. channel එකට අලුත් කෙනෙක් නම් subscribe කරලා එකතු වෙන්න. ඉතින් අයබෝවන් කියලා සාදරයෙන් පිළිගන්නවා මගේ SHENAL BRO YouTube channel එකට. ඉතින් මම කලින් කිව්වා වගේ අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ මෙන්න මේ YouTube channel එකේ monetization එකේ step 2 එක ගැන. ඒ කියන්නේ අපේ AdSense account එක ගැන. ඉතින් ගොඩක් කෙනෙක්ට මේක ඇවිල්ලා තියෙනවා මම YouTube එකේ search කරලා බැලුවා මේ ප්‍රශ්නෙට මොකද කරන්න කියලා. ඒ වුණාට මේකේ ඔක්කොම තියෙනවා හින්දි තියෙනවා ඉංග්‍රීසි තියෙනවා තමිල් තියෙනවා. ඒත් එකක්වත් නැහැ සිංහලෙන් මේක ගැන හරියට කියලා දෙන. ඉතින් ඔයගොල්ලන්ට මේ ප්‍රශ්නේ අහලා තියෙනවා නම් ඔයාලා මේ බලන්නේ හරියම වීඩියෝ එක. ඉතින් අපි බලමු මොකද්ද මේකට කරන්න ඕනේ කියලා. ඉතින් හැමෝටම මේක ඇවිල්ලා තියෙනවා. ඉතින් අපි මෙතන fix in AdSense කියන එක එබුවාන් පස්සේ කලින් විදිහටම අපේ Google AdSense එකටම තමයි යන්නේ. කලින් Google AdSense එකටම. ඉතින් අපිට මෙතනදී ඕනේ අලුත් account එකක් create කරන්න. අලුත් AdSense account එකක් create කරන්න. ඒ වුණාට මෙතන මේ fix in AdSense කියන එක බුවට අපිට අලුත් එකක් create කරන්න හම්බ වෙන්නේ නැහැ. ඉතින් ඔයගොල්ලෝ සමහර අය ගැන දැකලා ඇති මේ fix in AdSense එකට එහා පැත්තෙන් තියෙනවා change association කියලා. ඉතින් අපිට මෙතනදී එහෙම එකක් බලා ගන්න නැහැ. ඉතින් මේ fix in AdSense කියන එක මෙතන තිබ්බයි කියලා අපිට කරන්න කිසිම දෙයක් නැහැ. ඉතින් අපි බලන්නේ කොහොමද මෙතනට change association කියන option එක ගන්න කියලා. ඉතින් අපිට මේක අපිට කරන්න දෙයක් නැහැ මේකෙන්. අපිට කරන්න තියෙන එකම දේ තමයි මේකට YouTube එකව contact කරගන්න එක. ඉතින් ඔයගොල්ලෝ දන්නවා Twitter එහෙම නැත්නම් monetization ගත්ත කෙනෙක් නම් ගත්ත කෙනාගේ AdSense account එකට මෙහෙම වෙලා නම් එයාලට තියෙනවා live chat කියලා එකක්. එන්න ඒ option එකකින් එයාලට පුළුවන් chat කරන්න. ඒත් අපි monetization අරගෙන නැහැ. ඉතින් එන්න ඒ හින්දා අපිට කරන්න තියෙන්නේ feedback එකක් දාන්න විතරයි. ඉතින් ඕගොල්ලන්ට පේනවා වම් පැත්තේ යටින්ම තියෙනවා මෙන්න මේ settings icon එකට යටින් පොඩි message icon එකක්. අන්න එක click කරන්න ඕනේ. click කරන් පස්සේ ඕගොල්ලන්ට පේනවා මෙතනින් උඩින් වැටුණා send feedback කියලා. ඉතින් ඊට පස්සේ අපිට මෙන්න මේ විදිහට send feedback කියලා වැටිලා මේ වගේ පොඩි description එකක් අපිට මේකට දාන්න ඕනේ. කියන්නේ අපිට තියෙන ප්‍රශ්නේ. ඉතින් මම මේකදී අපිට කැමති දේවල් මෙතන type කරන්න පුළුවන් අපේ ප්‍රශ්නේ ගැන සඳහන් කරලා. ඉතින් මේ වීඩියෝ එකේ description එකේ මම දාලා තිනවා මේකට යවන්න ඕන message එක. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් ඒක copy කරලා මෙන්න මෙතනට paste කරන්න. ඉතින් ඊට පස්සේ ඕගොල්ලෝ ඒක paste කරාන් පස්සේ මෙන්න මෙතන තියෙන send icon එක ඔබන්න ඕනේ. ඉතින් ඕගොල්ලෝ feedback එක යවුවාන් පස්සේ ඕගොල්ලන්ට සතියක් ඇතුළත change association කියන option එක හම්බ වෙනවා. ඉතින් මම දැන් වෙනකොටත් message එක යවලා තියෙන්නේ අපේ change association කියන එක හම්බුනන් පස්සේ අපි කොහොමද AdSense account එකක් create කරන්න කියලා මම ඔයගොල්ලන්ට ඊළඟ වීඩියෝ එකෙන් කියන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මේක තමයි මම ඔයගොල්ලන්ට මේ වීඩියෝ එකෙන් කියන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් like කරන්න, comment කරන්න, subscribe කරන්න වගේම යාළුවන්ට අදන ගන්න share කරන්න අතවන්ද කරන්න එපා. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙමු.